කකුල් සමගින් දැන් ඉසුරි නැති ක්ලීන් හිසකට නව ක්ලියර් මෙන් ඩීප් ක්ලෙන්ස් මීට පෙර සයිනෝෆාම් මෙන්නත ලබාගත් පුත්කලයන් සඳහා එහි දෙවන මාත්‍රාව ලබා ගැනීම සඳහා දික්කුවේ මූලික රෝහලට පැමිණෙන ලෙස ඊයේ දිනුම් දී තිබුණා. එහිදී 500 දිනකට පමණ එන්නත් ලබා දීමින් පසු එන්නත් අවසන් බවට රෝහල් පාලන අධිකාරිය පැවසීමත් සමග නොසන්සුන් තත්ත්වයක් හටගත්තා. මේ හේතුවෙන් රෝහල් සංකීර්ණයේ ප්‍රධාන දොර වසදැමීමට රෝහල් ආරක්ෂකංශ විසින් කටයුතු කර තිබුණා. පොලිසිය පැමිණ කලහකාරී ලෙස හැසිරුණ පිරිස් පාලනය කළ පසු පැමිණ සිටි පිරිසට වෙනත් දිනයක පැමිණීම සඳහා රෝහල් පාලන අධිකාරිය විසින් අංක ලබා දෙනු ලැබුවා. ඊට ජනතාවගෙන් එල්ල වූයේ දැඩි විරෝධයක්. ඉස්සෙල් මේක දුන්නා. හරිද? දැන් ආයේ කියනවා මේ කට්ටිය දින දිනයට එන්න කියලා. අපිට එහෙම කරන්න බෑනේ. අපි දුර ඉඳන් ඉන්නේ මේ කට්ටිය ටිකක් තේරුම් ගන්න ඕනේ. මේක නඳුනා නඳුනා ඔක්කොම ගත්තා ඇතුළට. දොර වහගත්තා ඊට පස්සේ. දැන් බලන්න 450 දෙනෙක් හදන්නේ කියලා අපි ආයෙ වීල්ලේ. किसी विधत सिदुवु अपहसुतावे संबंधेन रोहल सेवकेकु पेमिनसिरी पिरिस वेत सिय कणगाटुव प्रकाश कला ओत रास्ते आदेला अनेक जन अपि सेयोद सियलु जनाम कणगाटु वेनवा मेतुर हलावत कुक्कविल पासले पेवति एन्नत करन मध्यस्थानीयदी सिदुवु अक्रमिकताव संबंधेन अद दिरन ईये वार्ता कला एहि प्रतिपलयक लेस पौल सौख्य सेवा नेलधारिणी हा वैद्यवरेकु मूलिक विमर्शने अवसान वनतेक पुत्तलम मूलिक रोहल वेत मारु करे अबिमट कटियुतु किरुना මෙවන් පසුබිමක මෙම සිද්ධිය සම්බන්ධයෙන් පුළුල් පරීක්ෂණයක් පවත්වා එම අක්‍රමිකතාව සම්බන්ධයෙන් චෝදනා එල්ල වී සිටින පෞල් සෞඛ්‍ය නිලධාරිනිය ඊට වරදකරු බවත් ඇයට එරෙහිව නිසි පීවර ගත යුතු බව රජයේ පෞල් සෞඛ්‍ය සේවා සංගමේ සභාපතිනි දේවිකා කුඩිතුවක් මහත්මිය පවසනවා. මෙතර මොරවක කනිෂ්ඨ විද්‍යාලයේදී සයිනෝෆාම් මෙන්නතේ දෙවන මාත්‍රාව ලබා දීම ඊයේ සිදු කෙරුණා. කිසි විටත් මාත්‍රුව හා ළමා සායනයේ පැවතීම හේතුවෙන් නියමිත වේලාවට එන්නත් කිරීමේ ආරම්භ කිරීමට හැකියාවක් ලැබී තිබුණේ නැහැ. එම අවස්ථාවේදී පෝලිම්බල නදී සිටි පිරිස් වෙත මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයා හා පෞල් සෞඛ්‍ය සේවිකා හෙදෙන නිලධාරිනියක් ජනතාව දැනුවත් කළේ මෙලෙසින්. අනිවාර්යයෙන්ම ඔබ සැලකිලිමත් වෙන්න ඕනේ තමන්ගේ ගෙදරට වෛරස් එක ආවොත් කොහොමද අඳුරගන්නේ කියලා. විශ්වාසයි කියන හැමෝගාම මේ වෛරස් එක තියෙන්න පුළුවන්. දැන් මෙතන ඇත්තටම අපි ඇයි මේ පොලිමේ ඉන්න වෙලා තියෙන්නේ අපේ ලෞකිකයදි නිලධාරියෙක් එක්කෙනා ඉන්නේ. එයාට අනිවාර්යයෙන් මාතෘ හා ළමා සායනය තියෙනවා. ඒකට සම්බන්ධ විය යුතුමද? යුතුමනේ. ඒක කරන්න ඕනම දෙයක්. ඒ අම්මලා බලලා එනකන් තමයි ඕගොල්ලෝ මේ පොලිමේ ඉතන නැත. ඊයේ ඕගොල්ලෝ නිවුස් බැලුවද? මම කොල්ලෙක්. අපේ නිවුස් මම මේ දෙරණ ටීවී එක දාලා තිබ්බේ. එහෙලේ මොකද හරි හරි මේ ශෝකදායක සිද්ධිය. දහයේ පන්තියේ දරුවෙක් පුතේ දහයේ පන්තිය කියන්නේ අවුරුදු 15යි නේද මෙතන මේ අපේ අම්මලා තාත්තලා ඉන්න නිසා තමයි මේ පණිවිඩෙත් මේ ගමම දෙන්න හදන්නේ අම්මත් එක්ක තරහ පිරිමහන්න බෙල්ල වැල දා ගන්නවා කියන්නේ පුතේ ෆෝන් එකකට අපි දරුවෝ හදලා නැහැ එහෙනම් මගේ අම්මා තාත්තා දරුවට ක්ලාස් කරද්දී ඔයාලා මේසින් වාඩි වෙන්න දරුවත් එක්ක ටීචර් කියන දේ ඔයාලා අහන් හිටියම හොඳයිනේ දරුවට තේරුණු තැනක් තියෙනවනම් මම නම් කියලා දෙනවනේ ඔයාලත් ඒ වගේ වෙන්න පුතේ අපි මේ හැමදේම කරන්නේ දරුවෝ වෙනුවෙන්නේ නේද වසංගත රෝග විද්‍යාංශයේ දත්ත වාර්තා වලට අනුව මේ වන විට මෙරට එක් ඉන්නත් මාත්‍රාවක් හෝ ලබාගෙන ඇති පුද්ගලයන් ගණන 1,22,55,121ක් මාත්‍රා අධිකම ලබාගෙන ඇති පුද්ගලයන් ගණන 64,64,296ක් මෛත්‍රී රාජ්‍ය ඖෂධ නීතිගත සංස්ථාව එනොම් කළ තවත සයිනෝෆාම් ඉන්නත් මාත්‍රා මිලියන 2ක තොගයක් හෙට දිනේ ශ්‍රී ලංකාවට ලබා දෙන බව කොළඹ චීන තානාපති කාර්යාලයේ නිවේදනය කරනවා ඒ අනුව මේ දක්වා චීනයෙන් සයිනෝෆාම් ඉන්නත් මාත්‍රා මිලියන 18ක් ශ්‍රී ලංකාවට ලබා දී ඇතයිද චීන තානාපති කාර්යාලය නිවේදනය काट उत्तर नहीं कलिंग सिग्नल डीप क्लीन एक मारे